හයි හයි බියුටීස්, කොහොමද ඉතින් ඔයාලට? ඔන්න අදත් අපි ඔයාලව ආදරයෙන් පිළිගන්නවා අපේ Ace Vlogs YouTube channel එකට. ඔන්න අද අපි ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් තමා අරන් ඇවිල්ලා තියෙන්නේ. බලනවා ඇති මොකද්ද මේ කියලා නේද? ඔව්, අද අපි මේ අරන් ඇවිල්ලා තියෙන්නේ පැකින් වීඩියෝ එකක්. බලන්නකෝ අපි මේ මුලින් පැක් කරන්නේ මොකද්ද කියලා. ඔව්, අපි මේ මුලින්ම පැක් කරන්නේ විටමින් C 1000 milligram tablets බොටල් එකක්. දන්නවනේ ඇමරිකාවේ නිෂ්පාදනය කරන මේ නිෂ්පාදනය රන්වන් පැහැති සමක් ලබා ගන්න කැමති සියලුම දෙනාට ඉතා විශ්වාසයකින් යුතුව භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපේ ශරීර අභ්‍යන්තරයට අත්‍යවශ්‍ය විටමින් වර්ගයක් තමයි මේ විටමින් C කියලා කියන්නේ. සම පැහැපත් කරගන්න වගේම ප්‍රතිශක්තිකරණයටත් ඉතාමත් වැදගත් සංඝටකයක්. මේ එක බෝතලයක ටැබ්ලට්ස් 30ක් තියෙනවා. ඒ කියන්නේ අපිට මාසයක් භාවිතා කරන්න පුළුවන්. එක දිගට මාස 3ක් භාවිතා කිරීමෙන් අපිට ඉතාමත් හොඳ ප්‍රතිඵල විශ්වාසයකින් යුතුව ලබා ගන්න පුළුවන්. ඉතින් බලන්නකෝ අපි ඊළඟට මේ මොකද්ද පැක් කරන්නේ කියලා. ඔව්, අපි මේ පැක් කරන්න සූදානම් වෙන්නේ අපි හැමෝම දන්න, ඒ වගේම අපි හැමෝම භාවිතා කරන වැස්ලින් ලිප් බාම් එක. ඉතින් අපි හැමෝම දන්නවනේ අපේ දෙතොල් වියලි බවින් ආරක්ෂා කරගන්න වගේම අඳුරු ස්වභාවය නැති කරලා රෝස පැහැයක් ලබා ගන්න අපිට මේ ලිප් බාම් එක උදව් වෙනවා කියලා. විශේෂයෙන්ම AC එකක වැඩ කරනකොට නිරන්තරයෙන් අපේ දෙතොල් වියලීමට ලක් වෙනවා. ඉතින් ඒ නිසා අපිට බය නැතුව භාවිතා කරන්න පුළුවන් මේ වැස්ලින් ලිප් බාම් එක. ඊළඟට බලමුකෝ අපෙන් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමා මේ ලිප් බාම් එක භාවිතා කරන්න ඕනේ කොහොමද කියලා. ගොඩාක් අය කරන්නේ උදේට එක පාරක් ලිප් බාම් එක යූස් කරනවා, ඒ වගේම රැට නිදා ගන්න කලින් තව පාරක් භාවිතා කරනවා. ඒත් ඒක එහෙම නෙමෙයි වෙන්න ඕන. සාමාන්‍යයෙන් අපි දන්නවා අපේ දෙතොල් නිරන්තරයෙන් වියලීමට ලක් වෙනවනේ. ඉතින් අපිට දැනෙනවා නම් තේරෙනවා නම් අපේ දෙතොල් වියලීමකට ලක් වෙලා තියෙනවා කියලා, ඒ හැම අවස්ථාවකදීම අපිට ලිප් බාම් එක බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. විශේෂයෙන්ම කාන්තා පිරිමි කියලා භේදයක් නැහැ. අපි හැමෝටම මේ ලිප් බාම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා කියන්න ඔයාලත් එක්ක. ඒ තමයි අපි මිලදී ගන්න ඕනම බියුටි ප්‍රොඩක්ට් එකක් අපි බලන්න ඕන ඔරිජිනල්ද කියලා. මොකද අද ලංකාවේ ඉතා බහුලව හැම තැනම වගේ තියෙනවා ෆේක් ප්‍රොඩක්ට්ස්. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම අපි හොයලා බලන්න ඕන මේ නිෂ්පාදනයන් ඔරිජිනල්ද කියලා. ඉතින් දැන් ඔයාලා බලනවා ඇති මං මේ ඔයාලත් එක්ක කතා කර කර මොකද්ද මේ කරන්නේ කියලා. ඔව්, මුලින් කිව්වා වගේ මේ අපි කරන්නේ පැකින් වීඩියෝ එකක්. අපේ Ace Beauty අපේ බියුටි පේජ් එකට හම්බුණ ඕඩර් එකක් තමා මං මේ ඔයාලත් එක්ක කතා කරන ගමන් පැක් කරේ. ඉතින් මේ විටමින් C capsule bottle එකයි වැස්ලින් ලිප් බාම් එකයි අපෙන් ඉල්ලුවේ මහියංගනේ ඉන්න ආදරණීය කස්ටමර් කෙනෙක්. ඉතින් මේ විදිහට ඉතා ආරක්ෂාකාරීව අපි පැක් කරලා මේ ඕඩර් එක යවන්නේ මහියංගනයට. ඉතින් මට හිතුණා අද අපි මෙහෙම කතා කරන එකේ අවසානයත් කොහොමද මේ ප්‍රොඩක්ට් එක යවන්නේ කියලා පෙන්වන්න තිබුණොත් හොඳයි කියලා. ඉතින් මේ විදිහට තමයි ඔයාලා ඕඩර් කරන ප්‍රොඩක්ට් එකක් ඉතා විශ්වාසයෙන් වගේම ආරක්ෂාකාරීව ඔයාලගේ අතට එවන්න අපි මහන්සි වෙන්නේ. ඉතින් එහෙනම් අදත් අපිත් එක්ක එකතු වෙලා හිටිය ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි..